සුබ දවසක් ඔයාලා සිදුරාට ඉතින් අද සුපෘතිද අලුත් වීඩියෝ එකක් ගෙන තමයි මම උත්සාහ කරන්නේ. අද මම කියලා දෙන්නේ අපි ඉවතලන පොලිතින් වලින් අපි කොහොමද ගෙදර පාවිච්චිය සඳහා කණිජ තෙල් වගේ පෙට්‍රල් වගේ එකක් හදාගන්නේ කියලා. ඉතින් මුලින් ඉඳන් මම කියලා දෙනම් අවශ්‍ය උපකරණ සහ කොහොමද හදන්නේ කියලා. අපි යමු වීඩියෝ එක දෙසට. හරි අපිට ඕන වෙනවා මේ වගේ යකඩ කෑන් එකක්. මොකද අපි පොලිතින් ටික මේක ඇතුළේට දාලා තමයි අපේ නිස්සාරණ කටයුතු කරන්න යන්නේ. ඒ වගේම මේ වගේ හෝස් ක්ලිප් අවශ්‍ය වෙනවා. මේ වගේ නමාගත්ත ඇලුමිනියම් බටයක් අවශ්‍ය වෙනවා. ඇලුමිනියම් හෝ යකඩ බටයක් පාවිච්චි කරන්න පුළුවන් ඒක ප්‍රශ්න නැහැ. මේ වගේ දඟරයක් අවශ්‍ය වෙනවා. මොකද අර අපි ඒක රත් කරලා තමයි ගන්නෙ. එන වාෂ්පය ඝනීභවනය කරගන්න අපි පාවිච්චි කරන මේ වගේ දඟරයක්. මේ වගේ බටයක් අවශ්‍ය වෙනවා මේ ඇලුමිනියම් බට ටික සම්බන්ධ කරගන්න. ඉතින් අපි කරන්නේ මෙතනින් විදලා මේ බටේ අපි මෙතෙන්ද දාලා සවි කරගන්න ඕන එම්සීල් දාලා. අපි වැඩි කොහොමද කරන්නේ කියලා බලමු. මේ සාදාගත සිදුරට එම්සීල් පාවිච්චි කරලා අපි අර ඇලුමිනියම් බටය සවි කරගන්න ඕන. මේ වගේ හොඳට සීල් කරගන්න. ඊට පස්සේ අපි මේක ඇතුළට පොලිතින් ටික දාලා මේ කටත් හොඳට සීල් කරගන්න ඕන. මේ ගෙදර කරන පොලිතින් අපි ගෙදර පාවිච්චි කරන පොලිතින් අපි පුරවගන්න ඉතින් පොලිතින් අවශ්‍ය ප්‍රමාණයට පුරව ගත්තා. අපිට දැන් තියෙන්නේ මේ මූඩිය පහලා මූඩිය වටේට සීල් කරගන්න ඕන. ඒකත් අපිට එම්සීල් පාවිච්චි කරන්න පුළුවන්. මේ ආකාරයට තමයි අපේ සැකසුම තියෙන්නේ. ඉතින් දැන් ගින්දර දාලා මේක හදා ගන්නවා. එතකොට මෙතන තියෙන්නේ අපි අයිස් මේ මම අයිස් දාගන්න තියෙන්නේ මේ භාජනේ. අපි දඟරේ මෙතනින් දාලා මෙතනින් එනවා මේ භාජනය තමයි එකතු කර ගන්න බලන්නේ. එතකොට මේ බාල්දියට මම වතුර පුරවලා තියාගන්න යන්නේ. අපි දැන් බලමු මේක රත් කරලා කොහොමද අපේ කණිජ තෙල් හැදෙන්නේ කියලා.
ඔබට පේනවා ඇති කොහොමද ගෑස් එකට අරක පත්තු වෙන්නේ කියලා. ඔබට පේනවා ඇති මේකේ තෙල් එකතු වෙලා තියෙනවා. අපි එළියට දාලා වත්තු කරමු. ඔබට පේනවා ඇති ඇවිලෙනවා. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න.